අද දවසේදී දිවයිනේ බස්නාහිර සහ සබරගමු පළාත්වල ඒ වගේම ගාල්ල, මාතර, මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික්කවල වැසි වාර කිහිපයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම වායම පළාතේ උතුරු පළාතේ වැසි ස්වල්පයක් ඇතිවීමේ හැකියාවක් පවතිනවා. මීට අමතරව ඌව පළාතේ අම්පාර සහ මඩකලපුව දිස්ත්‍රික්කවලත් ස්ථාන ස්වල්පයක පමණක් හවස් කාලයේ ගිගුරුම් සහිත වැසි වර්ධනය වීමේ හැකියාවක් පවතිනවා. Conquer the world after A levels. Join IIT. Register now. විශේෂයෙන්ම අපි ගත්තොත් පසුගිය දිනවල පැවති පරිදිම මධ්‍යම කඳුකරේ බටහිර බෑවුම් ප්‍රදේශවල උතුරු මැද පළාත්වල ඒ වගේම වයඹ පළාතේ ත්‍රිකුණාමලය සහ හම්බන්තොට දිස්ත්‍රික්කවල විටින් විට හමන පැයට කිලෝමීටර් 30ක 40ක පමණ වන තරමක තද සුළං අද දවසේදී පැවතිය හැකි. දිවනාට වන මුහුදු තීරය පිළිබඳව අවධානය යොමු කරද්දී විශේෂයෙන්ම කොළඹ සිට ගාල්හරා මාතර දක්වා වෙරළට ඔබ වෙන මුහුදු ප්‍රදේශවල ස්ථාන ස්වල්පයක පමණක් වැසි ඇති විය හැකි. සුළං බස්නාහිර සිට නිරිත දක්වා වන දිශාවලින් හමාවි සුළඟේ වේගය සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 25 35 අගයන් ගන්න පුළුවන්. කෙසේ වෙතත් හලාවත සිට පුත්තලම මන්නාරම හරහා කංකසන්තුරේ දක්වා සහ මාතර සිට හම්බන්තොට හරහා පොතුවිල් දක්වා වෙරළට ඔබ වෙන මුහුදු ප්‍රදේශවල සුළං වේගය විටින් විට පැයට කිලෝමීටර් 50 55 වගේ අගයන් වලට වැඩි විය හැකි බැවින් එම මුහුදු ප්‍රදේශ විටින් විට රළු ස්වභාවයක් ගන්න පුළුවන්. ඒ වගේම කංකසන්තුරේ සිට මුලතිව් හරහා ත්‍රිකුණාමලය දක්වා වෙරළට ඔබ වෙන මුහුදු ප්‍රදේශවල සුළං වේගය විටින් විට පැයට කිලෝමීටර් 45 පමණ වගේ වැඩි විය හැකි නිසා එම මුහුදු ප්‍රදේශ විටින් විට තරමක රළු ස්වභාවයක් ගනීවි. ඒ පිළිබඳව දීවර කටයුතු වලින් ප්‍රජාව අවධානයෙන් කටයුතු කරන්න.